දඩයම. ඔන්න මම දවසක් දඩයමේ ගියා. දඩයමේ යනකොට මයියොක්කමණ්ඩියක ඉන්නවා ඌරෝ දෙන්නෙක්. ඌරෝ දෙන්නගෙන් මට දෙන්නම දඩයම් කරගන්නත් ඕන. මම ඉතින් දඩයමේ යනකොට කැත්තයි ඔය දෙකම අරගෙනනේ යන්නේ. මම කල්පනා කරා මොකද්ද කරන්න කියලා. මට කල්පනා වුණා කැත්තත් අතේ තියෙනවනේ. ඌරෝ දෙන්නගේ මැදින් කෙව්ව කැත්ත. දැන් මෙහෙම කැත්ත මේ අතට තියෙනවා. මං තුවක්කුව අරගෙන ඉදි කිව්වා හරියටම මුවාට. මුන්දෑ කපාගෙන ගිහිල්ලා වැදුණනේ ඌරු දෙන්නගෙන්. ඌරු දෙන්න කර ගහගෙන මම ඉතින් ගෙදර ආවා. එදා නම් ඉතින් මට ගොඩක් හොඳයි. ඇයි ඌරෝ දෙන්නෙක් දඩයම් කරගත්තනේ. ඔයාලා එහෙම දඩයමේ යනවා නම් කැත්තයි තුවක්කුවයි දෙකම අරගෙන යන්න. ගිහිල්ලා කැත්ත හිටවලා මුව අතට වෙඩි තියුවා නම් ඌරෝ දෙන්නෙක් මරා ගන්න පුළුවන්.